මම බලපන් තව ටිකක්. දැන් හුළඟ තව ටිකක් අර පැත්තට දැන් මෙහෙන්නේ හුළඟ තියෙන්නේ. අර පැත්තේ හුළඟ ගියාම චුට්ටක් භයානකයි. පොඩ්ඩක් භයානකයි. මොකක් ඇයිද? ඈ? ඒක එච්චර මුකුත් වෙන්නේ නෑ බං. අර උපරිම අර ගෙදර සීට් එක ගිනි ගනී. එහෙම අවුලක් නෑ. අවුලක් නෑ. කවුද ගිනි තිබ්බේ? අඩුම ජීවිත හානි වලින් බේර ගන්න පුළුවන්. ආ අර ටික පොඩ්ඩක් භයානකයි. එහෙම හිටියනම් ඉවරයි බං. උඹ හිටියනම් ඉවරයි බං. ඉවරයි කියන්නේ අවු. පෙට්‍රල් වගේ ඇවිල්ලා ගියා දැක්කලා. නෑ නෑ ඌ වීඩියෝ හොඳ හොඳ ව්‍යාපාරයකට ඕන දේ රිස්ක් එකක් ගන්න ඕන බං. අර ඒ අවුලක් නෑ අර ගස් ගිනි ගත්තත් අවුලක් නෑ. මේ අයිඩියා එක කාගේද? ඕනම දෙයකට රිස්ක් එකක් ගන්න ඕන. දිනුකගේ? නෑ මගේ නෙමෙයි මේ අයිඩියා එක. මේ මචං. ඒ ආටිස්ට් දෙයින් කියලා වෙන්න ඕනේ. අර ගිනි ගන්න ලොකු වීඩියෝ එක දාලා ආටිස්ට්..